අද කියලා දෙන්න හදන්නේ කෑලි 6 කෑලි 6 4 8 ඒ විදිහට තීරු කපාගෙන සායක් මහගන්නේ කොහොමද කියලා. ඒකට ගන්න ඕන කරන මිමි ටික තමයි ඉන වට ප්‍රමාණය උකුල වටේ සායේ උස. මේ මිමි ටික තමයි අපිට සායකට ගන්න ඕන කරන්නේ. අපි දැන් බලමු මේ මිමි වලට සාය කොහොමද කපා ගන්න කියලා. මුලින්ම මේ එක තීරුවක් අඟල් 5ක පරතරයට මෙන්න මේ ප්‍රමාණයට හිටින්න අපේ ඉනේ මෙම්ම බෙදා ගන්න ඕනේ. එතකොට අපිට බෙදුවම එක පළුවක් ඉස්සරහා පළුවට විතරක් අපිට මේ තීරු වෙනවා 1 2 3 4 5 6 7ක්. එතකොට අපිට සායට මුළු තීරු ගණන 14ක් වෙනවා. ඒ විදිහට තමයි අපි මේ සාය තීරු කපලා මහ ගන්න හදන්නේ. මේ අඟල් 5 අපි බලමු රෙද්දට කොහොමද සායේ මේ මිමි ටික ලකුණු කරගන්නේ. මුලින්ම සායේ උස ලකුණු කරගන්න ඕනේ. අපේ සායේ උස 36යි. 36 අපිට ඉන්නට මේකෙදී ඉලාස්ටික් එකක්. ඒ කියන්නේ අඟල් 2ක ඉලාස්ටික් එකක් දාන්නේ. ඒ ඉනට එන ඉලාස්ටික් එකක් හරි බෑන්ඩ් එක හරි ඒකේ පරතරය මේ අපේ උසෙන් අඩු කරලා තමයි මේ රෙද්දට ලකුණු කරගන්නේ. එතකොට අඟල් 2ක් අපි අඩු කරගෙන අපේ සායේ උස ලකුණු කරගමු. දැන් අපි උස ලකුණු කරගත්තා. මට කියන්න ඕනේ අපි මේ යාර දෙකක් ගත්තේ මේ රෙද්ද අපේ උසට යාර දෙකක් ගත්තා. ඒ යාර 60 පළලින් ගත්ත යාර දෙක හතරට නමලා තියෙන්නේ. මේමයි තව දෙකයි. එතකොට මේක මං එකක් හතරට නමාගෙන තියෙන්නේ රෙද්ද. දැන් අපි උස ලකුණු කරගත්තා. අපේ මේ තීරුවේ පළල ලකුණු කරගන්නවා. මේ විදිහට ඒ ප්‍රමාණෙම යට වාටියට යනකම්ම ලකුණු කරගන්න. අඟල් 5 පළල. ඔයාලට මේ මම ගත්ත ප්‍රමාණෙම ඕනේ නැහැ. කැමති නම් මේ තීරු ගොඩක් හීනි කරගන්නත් පුළුවන්. ඒ කියන්නේ අඟල් 3ට 2ට චූටියට මහතට උනත් ගන්න පුළුවන්. දැන් මේ අපි මේ වගේ පටිය ලකුණු කරනවා. දැන් අපිට යට වාටිය හරිය සාය ෆ්ලෙයාර්ඩ් එක වැඩි වෙන්න ඕනේ. එතනදී ඔයාලා කැමති ප්‍රමාණයක්. ඒ කියන්නේ අඟලක්ද මේ ෆ්ලෙයාර්ඩ් එක ඕනේ වැඩිපුර අඟල් 1මාරකද අඟල් 2කද කියලා ඒක Taman කැමති ප්‍රමාණයක් ලකුණු කරගන්න පුළුවන්. මම මෙතනදී අඟලක් පිටට ලකුණු කරගන්නවා. ලකුණු කරගෙන ඉනේ ඉඳලා ඒ ලකුණු කරගත්ත තැනට මේ විදිහට හැඩේ ඇඳ ගන්න ඕනේ. මෙතනදී උකුලෙමින්ම මේ ලකුණු කරගන්න ඕනේ නැහැ. මේ හැඩේ අඳිනකොට උකුලෙමින්ම ගානට අපිට එනවා. මේ තියෙන්නේ අපේ එක තීරුවක්. යටට යනකොට තීරුව ටිකක් පළල් වෙනවා. අර අපි වැඩිපුර එළියට ලකුණු කරගන්න. දැන් අපි මේ තීරුව කපා ගන්න ඕනේ. මම කියන්නම්. ඉන්නට මේ මැවුම් වාසි තියාගෙන අඟල් කාලක් හරි භාගයක් හරි අපිට තීරුවෙත් මැවුම් වාසි කාලක් තිබුණම ඇති. කාලක් තියාගෙන කලින් ඉර නෙවෙයි අපි දෙවනුව ලකුණු කරගත්ත ඉරට මේ විදිහට කපා ගන්න. මෙතන නැම්මට තියෙන හින්දා ඒකත් වෙන් කරගන්න ඕනේ. එතකොට දැන් මෙතන එකකින් කැපිලා තියෙනවා 4ක්. මම රෙද්ද 4ටනේ නැවුවේ 60 පළල රෙද්ද 4ට නැවුවා. මෙතන දැන් 4ක් තියෙනවා. අපි මේක තියාගෙන තමයි අනිත් තීරු ටිකක් කපා ගන්න. ඒකෙදි අපි එකම පැත්තට තියන්නේ උඩ යට මාරු කර රෙද්දට තියාගන්න. එතකොට මේ රෙදි පිරිමහ ගන්නත් පුළුවන්. ඉලාස්ටික් එකක් දානවා නම් මේ මිම්මට අඟල් දෙකක් එකතු කරලා තමයි බෙදා මේ
බෙදලා ගන්න ඕනේ. මේ විදිහට අපිට ඕන කරන තීරු ටික ඔක්කොම කපා ගන්න ඕනේ. එකයි දෙකයි තුනයි හතරයි පහයි හයයි 7යි 8යි මෙතන 8ක් තියෙනවා. අපිට දැන් ඔක්කොම කෑලි 14ක් ඕනේනේ. මේකම පාවිච්චි කරලා අපි අනිත් ටිකත් කපා ගන්නවා. සායට ඉලාස්ටික් එක කපා ගන්න විදිය තමයි පෙන්වන්න හදන්නේ. මේ අඟල් දෙකක් පළල ඉලාස්ටික් එක ඔයාලට කැමති ප්‍රමාණයක මේ එකක් පාවිච්චි කරන්න පුළුවන්. ඔයාලට පුළුවන් මේ ඉලාස්ටික් එක ඔයාලගේ ඇඟට ඉන වටේට තියලා ඔයාලගේ ඇඟට තද වෙන ප්‍රමාණය අරගෙන කපා ගන්නත් පුළුවන්. එහෙමත් නැත්නම් අපේ ඉනේ මිම්මෙන් අඟල් දෙකක් අඩු කරගෙන ඉලාස්ටික් එක කපා ගන්නත් පුළුවන්. මේ තියෙන්නේ අපි ගත්ත ඉනට හරියන ඉලාස්ටික් එක. දැන් මේක අපි රෙද්දෙන් කපා ගන්නකොට මේ අපේ ඉනේ මිම්මට තමයි රෙද්ද කපා ගන්න ඕනේ. ඉලාස්ටික් එකේ ප්‍රමාණයට නෙවෙයි. මෙතන මැවුම් වාසි තියා ගන්න ඕනේ අඟල් භාගයක් විතර මේ සායට අල්ලන්න. මේ විදිහට තියාගෙන කපා ගන්න. මුලින්ම අපි සායේ ඉලාස්ටික් එක අල්ල ගන්න විදිහ බලමු. මේ කපාගමේ තියෙන අපේ ඉනේ ගානට වඩා ටිකක් වැඩිපුර අඟල් දෙකක් විතර වැඩියෙන් ඉන පටිය කපාගත්ත ඉන පටිය. ඒකට අපි ඉලාස්ටික් එක මේ විදිහට කන පිට පැත්තට තියාගෙන රෙද්ද දෙකට නමා ගන්න. ඉලාස්ටික් එක වැහෙන විදිහට නමාගෙන මෙතනින් මහ ගන්න ඕනේ. ඒ විදිහටම අනිත් කොනත් මහ ගන්න. දැන් අපි මේ බෑන්ඩ් එකේ ඉලාස්ටික් එක මේ විදිහට කොන් දෙකට මහ ගත්තා. ඒක අපි ඉලාස්ටික් එක අහු වෙන්නේ නැති වෙන්න මේ රෙද්ද මේම අයිනේ ඉලාස්ටික් එක අහු වෙන්නේ නැති වෙන්න මහ ගන්න ඕනේ. මේ විදිහට අපි ඉලාස්ටික් එක අල්ලගෙන යනකොට මෙතනින් මේම මදි වෙන ටික රෙද්ද අල්ලලා ඉලාස්ටික් එක මෙහෙම අදින්න. ඇද තමයි අපිට මේ ආපස්සට මේ රෙද්දේ ප්‍රමාණයට මහ ගන්න පුළුවන් විදිහට ඉලාස්ටික් එක ඇද මහ ගන්න. මේ තියෙන්නේ අපි මේ ඉලාස්ටික් එක දාලා මහගත්ත ඉන බෑන්ඩ් එක. එතකොට ඇද්දම මේ විදිහට සමානව රැලි ටික හිටිනවා. මේම උඩ රෙද්ද බුරුලට හිටින්න නැති වෙන්න ඉලාස්ටික් එකේ ප්‍රමාණයටම මහ ගන්න ඕනේ. දැන් අපි කපාගත්ත සායේ තීරු ටික එකින් එක මූට්ටු කරගන්න ඕනේ. මේකෙදි ඉන පැත්ත හීනේ අපේ යට සාය වාටියේ පැත්ත පළලට තියෙන්නේ. එතකොට බලන්න ඉන හීනියට මේ තියෙන්නේ පළලට. ඔයාලට මෙතන තව ටිකක් ෆ්ලෙයාර් එක වැඩි කරගන්න ඕන නම් එතන වැඩිපුර තියාගෙන මහ ගන්න පුළුවන්. හොඳ පිට තියාගෙන මේ හැම තීරුවක්ම මහ ගන්න. අපි දැන් මේ විදිහට ඔක්කොම තීරු ටික මහගෙන තියෙන්නේ. මේ මහන්නේ අන්තිම තීරුව. ඒකත් මේ විදිහට මූට්ටු කරගන්න.
මේ තියෙන්නේ දැන් අපි මේ කපාගත්ත තීරු ටික සායේ තීරු ටික සේරම මූට්ටු කරගත්තා. ඒක ඕලොක් කරගන්න ඕනේ නැත්නම් නූල් යනවා. එහෙමත් නැත්නම් සික්සැක් කරගන්න. අපි ඉස්සරහා පළු අපේ මේ සායේ මුළු වට ප්‍රමාණය එතකොට බෙදලා තමයි ගත්තේ. එතකොට ඉස්සරහට කෑලි තීරු 7යි පිටිපැස්සට තීරු 7යි 14ක් එනවා. ඒක ඔයාලගේ මේ ඉනේ සයිස් එකත් එක්ක තමයි මේ එක තීරුව මීට වඩා පළලට ඕන නම් පළල් කරගන්න පුළුවන්. හීනියට ඕන නම් තව ටිකක් හීනියට මහ ගන්නත් පුළුවන්. දැන් අපි බලමු ඉලාස්ටික් එක අල්ලගන්නේ කොහොමද කියලා. ඉලාස්ටික් එකේ මෙතන මැහුම් වාසිය සායේ මේ කොනට තියලා මෙහෙම ඉලාස්ටික් එක මහන ගමන් අතින් ඇදගෙන මහ ගන්න. මේ ඉලාස්ටික් එක අහුවෙන්නේ නැති වෙන්න අර ඉලාස්ටික් එකේ අපි අල්ලගත්ත මැවුම් වාසියෙන් තමයි මහගෙන යන්න ඕනේ. ඉලාස්ටික් එක මගදී අහු වුණොත් ආයි ලෙහලා අලුතින් අල්ල ගන්න වෙනවා. නැත්නම් ඉලාස්ටික් එකේ රැලි ටික ගානට වටේට බෙදිලා යන්නේ නැහැ. මේ තියෙන අපි ඉනට අල්ලගත්ත ඉලාස්ටික් බෑන්ඩ් එක. ඒක ඇද්දම සමානව රැලි ටික වටේට රැලි වෙලා යනවා. ඊට පස්සේ අපි මේ බෑන්ඩ් එකේ මෙතන මැහුම් වාසිය ඕලොක් කරලා ඒක ඉවර කරගන්නවා. ඉවර කරගෙන ඉලාස්ටික් එක දැන් මේ රෙද්දේ මේ මෙතන උඩ ටික අහුවෙලා නැහැනේ. මේ අයිනේ මහ ගන්න ඕනේ. මේ රැලි ගුලි ගැහෙන්නේ නැති වෙන්න එක සමානව බෙදිලා යන විදිහට තමයි මහ ගන්න ඕනේ. බෑන්ඩ් එකේ රෙද්ද හොඳට ඉලාස්ටික් එකත් එක්ක ඇදිලා හිටින විදියට ඇදගෙන මහ ගන්න. මේ තියෙන අපි මහලා ඉවර කරගත්තේ මේ විදිහට හිටින්න ඕනේ. මේක මහ ඕලොක් කරගෙන දෙපැත්ත මේ විදිහට මූට්ටු කරගන්න. මෙතනින් මූට්ටු කරගන්න සාය. දැන් අපි මේ සාය මේ තීරු අල්ලලා බෑන්ඩ් එකත් අල්ලලා ඉවර කරගත්තා. දැන් මේක printed රෙද්දක් හින්දා අපිට මේ තීරු ටික වෙනම පේනවා මදි. ඒ නිසා මේක තනි රෙද්දෙන් මැවුවම මීට වඩා ලස්සනට ඉරි ගතිය හොඳට පේනවා. අතුල් පැත්තෙන් ඒ විදිහට මේ අපිට මේ ඉරි අමූට්ටු කරගත්ත මේ දාරවල් ටික කැපිලා පේන්න ඕන නම් අපිට පුළුවන් මේව උඩින් මැහුම් පාරවල් ටිකක් මහ ගන්න. ඒ හැම තීරුවකටම මේ විදිහට මහ ගන්න. මේ අපි එකක් මහ ගත්තා. මේ මැහුම් පාර පේනවා ඇති. මේ විදිහට මේ හැම තීරුවක්ම මහ ගන්න. එතකොට මේ අපේ මේ කෑලි ටික හොඳට කැපිලා පේනවා විනිවිද. ඒක මහ ගද්දී මේ මැහුම් වාසිය පැත්ත උඩින් යන්න තමයි මහ ගන්න ඕනේ. ඒ විදිහට ඔක්කොම ටික මහ ගන්න. සයිඩ් එක මහ ගන්න. ඉනේ ඉලාස්ටික් එකයි ඉලාස්ටික් එකත් එක්ක මේ විදිහට මහ ගන්න.
සාය දැන් සම්පූර්ණ මහගත්තා. දැන් මෙතනදී අපිට වාටිය හරියේදී තීරු ටික අල්ලන් එනකොට පොඩි පොඩි උස කොට තියෙනවා. ඒකෙදී අපි අවසානයේදී ඉවර කරගත්ත තැනයි මේ විදියට එකතු කරලා දෙකට නමා ගන්න. එතකොට අපේ සාය මේ වගේ පළු 4කට නැවෙනවා. නමාගෙන හොඳට සාය හදාගෙන ඒ උස කොට කැපිලා යන විදිහට මෙතන කෙළවරේ ඉඳලා ඇද ටික කපා ගන්න. කපාගෙන වාටිය හීනියට මහ ගන්න පුළුවන්. අවු වෙන්නේ නැති තැන් මේ විදියට අල්ලලා හැඩේ හිටින විදියට කපා ගන්න. නැත්තම් සාය කොට වෙයි ගොඩක් කපන්න ගියොත්. දැන් අපි වාටිය හීනියට නමලා මහගමු. අපි දැන් අපේ සාය මහගෙන ඉවරයි. මේ තියෙන්නේ සායි ඉන ටික. මේක ඇන්දම ඉනේ ගානටම බෑන්ඩ් එක හිටිනවා. හිටලා මේ ටිකත්